ආයුබෝවන් අදත් අපේකම තුලින් අපි ශෙහාන්ව සම්බන්ධ කරුවා ඉතින් ගිය සුමානේ උගලන්න මතක ඇති අපි ශෙහාන්ව ක්‍රයිස්ට්චර්ච් වල ඉඳන් ඕක්ලන්ඩ් වලට ආපු වෙලාවේ අපි සම්බන්ධ කරගත්තා ඒ වගේම මේ සුමානේත් ශෙහාන් ඇවිල්ලා තියෙනවා අපේ ඕක්ලන්ඩ් ඉවෙන්ට් එකකටම උදව් කරන්න ඒක ස්පොන්සර් කරලා ඉතින් අපි ඒ ලැබුණු අවස්ථාවෙන් අපි ආය වාරක් අපි ශෙහාන්ව කැඳවාගෙන අපේකම තුලින් ආරාධනා කරුවා අපිට තවත් යම් කිසි දැනුමක් ඕගලන්ට ලබා දෙන්න කියලා ඇත්තටම මම මේ වැඩසටහන කිරීමට පළවෙනි පරමාර්ථය අදහස උනේ ශෙහාන් ඇත්තටම මම එදා මේ වැඩසටහන ඉවර වෙලා මම ගෙදර ඇදී මම දැක්කා පොඩි ඇක්සිඩන්ට් එකක් ඇත්තටම මම ලොකු විස්තරයක් දන්නේ නැහැ මම දන්න කියන කෙනෙකුත් නෙමෙයි නමුත් මම කල්පනා කර කර ගියා මෙහෙම ඇක්සිඩන්ට් එකක් වුණාම නවසීලන්තේ අපිට ගොඩක් අපිට තියෙනවා වියදම් තියෙනවා අපිට රෙන්ට් එක ගෙවන්න ඕන අපිට අපි ගියක් කරන් තියෙනවා නම් අපිට ඒකේ වාරික ගෙවන්න ඕන අපේ ළමයින්ගේ ගෙනීම් කටයුතු වලට ලොකු බුඳලක් එනවා වා ඇක්සිඩන්ට් එකක් වෙලා අපි එක්තැන වුණොත් අපි ගෙදරකට වෙලා සදාකාලික නොවෙන්න පුළුවන් සුමානයක් දෙකක් මාසයක් ගෙදරට වෙලා ඉන්න වුණොත් මේ ඔක්කොම අපේ වැඩ කටයුතු අඩපණ වෙනවා නේද එතකොට අපිට මේකට රක්ෂණයෙන් අපිට ගන්න පුළුවන් පිටක් නැද්ද? ඔව්. ඒක ඇත්තටම දෙවන් හොඳ දෙයක්. අපි එහෙනම් අද විනාඩි කීපයක් අරගෙන ඒ ගැන කතා කරමු. මොකද මම හිතන්නේ ඒකෙත් පොඩි පොඩි කීපයක් පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා. නමුත් මම හිතන්නේ ඒක වැදගත් වෙයි. ඒකින්ද විනාඩි 5ක් අරන් දෙවන් ඉමයි ඒ ගැන කතා කරන්න. එදා වගේම ඕගලන්ට දැනුම් බෙදා දෙන්න. හා. එනම් රැදී සිටින්න අපේකම මේ ප්‍රෝග්‍රෑම් එක අවසාන වෙනකොට. අපි ඉස්සරින් ආරම්භයේ කිව්වා වගේ එතන තියෙන ඇත්තම ಜಾති දෙක තුනක් අපි ගන්න. මම ඒක පොඩ්ඩක් කොටස් කරලා ගන්නම්. එතකොට උඹලන් ගෙලුවට ඒක අදහස් මේ ඒක ග්‍රහණය කරගන්න ලේසියි. ඒ කියන්නේ පළවෙනියෙන්ම අපිට තියෙනවා ඒ අනුතර ගත්තොත් ඒකෙන් අපිට පළවෙනි එක අපි හිතමුකෝ එක්ස්ට්‍රීම් එක ඒ කියන්නේ අපි සදාකාලික අබ්බගාතත්වයට පත් වෙනවා ඒ කියන්නේ අපිට හැමදාටම වැඩක් කරන්න බැරි වෙන තත්ත්වයට පත් වෙනවා ඔතන තියෙනවා මම අර තේරන සිංහලෙන් කිව්වොත් සමහරට අපි කියන්නේ අර වහලා ගහන කෑල්ලක් තියෙන්න පුළුවන් ඔව් ඒක මම එහෙම කිව්වේ ගොඩක් කට්ටිය හිතනවා ඕගොල්ලන්ට රස්සාව හැමදාටම කරන්න බැරුව ගියොත් ඕගොල්ලෝ ගාව දැන් තියෙන ආරක්ෂණේ සල්ලි හම්බ වෙනවා කියලා. ඇත්තට මේක හම්බ වෙනවද නැද්ද කියලා තීරණය වෙන්නේ අපිට දීලා තියෙන රක්ෂණය මත. එතකොට ඕක කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ මම කිව්වොත් එහෙම ඕගොල්ලෝ කරන ආරක්ෂාවට අදාළව සදාකාලික අබ්බගත වෙනවා කියන එකයි ඕනෑම රැකියාවකට සදාකාලික අබ්බගත වෙනවා කියන එකයි ಜಾති දෙකක්. ඒක TPD දෙකක්. ඔව්. ඒ කියන්නේ මම උදාහරණයකට ගත්තොත් අපි හිතමු වාහිත අපි හිතමු අපි අපි සාමාන්‍යයෙන් කරන රැකියාවක් ගමු අපි බේක කෙනෙක් ගමු. බේක කෙනෙක්ට හදිස්සියවත් අපි හිතමු ආවන් එක හැරලා හදිස්සියේ මනා අපි හිතමු මේවා වෙලා ස්ප්‍රේන් නැතුව ගියා කියමු උදාහරණයකට. එතකොට ස්ප්‍රේන් නැතුව ගියොත් ඕගොල්ලෝ හිතනවා මෙයාට ඇත්තට බේකරි රස්සාව කරන්න බෑ කියලා. ඇත්ත. ඒතර බේකරි රස්සාව එයාට කරන්න බෑ ස්පේන් නැත්තම්. ඒ වුණාට ඕගලන්ට එතනදී ආවරණය ලැබෙනවද නැද්ද කියලා තීරණය වෙන්නේ ඕගොල්ලෝ අරන් තියෙන ආවරණය එනි ඔකියුපේෂන්ද ඕන් ඔකියුපේෂන්. කියන්නේ ඕනෑම රස්සාවකටද එහෙම නැත්තම් මේ කරන රස්සාවටද කියන එක මත තීරණය වෙනවා. හරි අපි හොඳයි පැහැදිලි කිරීමක් අපිට හම්බුණා අර ශෙහාන් නවා කලින් කිව්වා අර වහලා ගහනවා කියලා. ඉතින් අපි බැංකුවලයි පෞද්ගලික රක්ෂණයයි අපි ගිය පාරත් අපි පොඩි සංසන්දනයක් කෙරුවා මේකත් එහෙම වැහලා ගැහිමක් කරනවාද බැංකු වලින්? ඔව් ඒ කියන්නේ මට වැරදිලා නෙමෙයි ඇත්තටම ඔව් කියලා කියුණේ එතන ඔව් කියන එක එක පැත්තකින් ඒක තමයි උත්තරේ. ඒ කියන්නේ මෙහෙමයි. ඒ කියන්නේ බැංකුවක් හරි මුල්්‍යම ආයතනයක් මම හැම වෙලේම කියනා වගේ ඒගොල්ලන්ගේ පදනම ඒගොල්ලන්ගේ රාජකාරිය වෙන කටයුත්තක්. ඒතර ඒගොල්ලෝ ආරක්ෂාව පිළිබඳ රක්ෂණයක් අපිට දෙනකොට ඒගොල්ලන්ගේ තියෙනවා එක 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 සෙට් එක රාමුවක් තියෙන. ඒ රාමුව ඇතුළේ තමයි ඒගොල්ලෝ අපිට ආවරණ ලබා දෙන්නේ. එතකොට මේ TPD කියන එකත් ඒ වගේ එකක්. එතකොට Total and Permanent Disability කියන එක ඕගොල්ලන් බැංකුවකින් ගත්තොත් ඒක දෙන්නේ එනි ඔකියුපේෂන් තියෙනකොට.
ඒ කියන්නේ මම රිසරින් කිව්වා වගේ බේක කෙනෙක්ට ඇස් පේන්නේ නැතුව ගියොත් එයාට බේකරි රස්සාව කරන්න බෑ. නමුත් බැංකුවා ඕගොල්ලෝ එක්ක තර්ක කරනවා නෑ මේ ලෝකේ ඕන තරම් ඉන්න අන්ධ පුද්ගලයෝ මිලියන් ගාණක් ඉන්න ඒගොල්ලෝ රස්සාව කරනවා. ඒකින්ද මෙයාට එනි ඔකියුපේෂන් යටතේ ඔයාට මේ ක්ලේම් එක හම්බ වෙන්නේ නෑ. ඒ කියන්නේ මම නොකිය කියන්නේ ඒ එනි ඔකියුපේෂන් යටතේ මත ඕනෑම රැකියාවක් කරන්න බෑ කියන යටතේ අපි TPD එකක් ගන්නවා නම් ඒ වන්දිය ගන්නවා නම් අපි බොහොම සරලව කිව්වොත් මේ රෝද පුටුවකටම වැටෙන්න ඕනේ. ඒ කියන්නේ ඕගලන්ගේ ඩෙෆිනිෂන් එක වෙන්නේ ඔයාට කන්න පුළුවන් ද තනියෙන් ඇඳ ගන්න පුළුවන් ද තනියෙන් නා ගන්න පුළුවන් ද ඇඳුම් මාරු කරන්න පුළුවන් ද. ඔන්න ඕකෙන් දෙකක් අපිට කරන්න බැරි නම් තමයි ඒගොල්ලෝ TPD එක කරන් ගෙවන්නේ. ඒ කියන්නේ ඇත්තටම ක්ලේම් කරගන්න අමාරු තත්ත්වයක්. ඒ කියන්නේ ඒ හින්දා තමයි කියන්නේ රක්ෂණ ආයතනයකින් ගත්තොත් ඔයාට ඕන ඔකියුපේෂන් එක යටතේ දෙන්නේ. අපි අර ගොඩක් වෙලාවට මම දෙවන් කියනවා සමහරවිට අපි කරන රැකියාව ඒ කියන්නේ මම කරලා තියෙනවා රක්ෂණ කරලා තියෙනවා අපේ මේ සාමාන්‍ය මිදස්තර 3 දෙනෙක් ඉන්න මගේ මේවා එකේ ඒ වගේම ඉංජිනේරවරු ගොඩක් ඉන්නවා ඒ වගේම සොෆ්ට්වෙයාර් පැත්තේ ඒ කියන්නේ ලොකු පඩි ගන්න මේ කට්ටිය ඉන්නවා ඒ කියන්නේ අපි මේ වෙලාවේ අපි හිතුව දින දොස්තර කෙනෙක් ගත්තත් කියන්නේ එයාගේ යම් කිසි විදිහකට එයාගේ මතක පොඩි හරි අවුලක් තියෙනවා එයාට ටෝටල් ඇන් පර්මනන්ට් ඩිසබිලිටි ක්ලේම් එක 100% හම්බෙනවා ඒක ආයි හරියන්නේ නැහැ කියලා තව ස්පෙෂලිස්ට් කෙනෙක් විශේෂඥ වෛද්‍යවරයෙක් කිව්වොත් නෑ මෙයාගේ තියෙන මේ ඇල්සයිමර්ස් හරි මොකක් හරි තත්ත්වෙ මෙයාට අමතක වෙන එක ආයි හරියන්නේ නැහැ. එතකොට එයාට සම්පූර්ණ ලක්ෂ්‍ය හරි 4-5 හම්බ වෙනවා. නමුත් එයාට සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න පුළුවන් ඊට පස්සේ ගිහිල්ලා සෙල්ලම් කරලා මේවා කියන්නේ අපි කියන්නේ වෝක් එකක් ගිහිල්ලා මොන හරි සාමාන්‍ය විදිහට පෞල ජීවිතය ගත කරන හැබැයි එයාට වන්දිය හම්බ වෙනවා. මොකද එයා කරන රස්සාව එයාට කරන්න බෑ. එයා වෘත්තියෙන් දොස්තරවරේ. එතකොට එයා කැමති නෑ ගිහිල්ලා නයිට් ටයිම් ෆිල් කරන්න අරවා මේව කරන්න බෑ. නමුත් එයාගේ කරන රස්සාවට යටි පිඩි. එතකොට සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් වගේ කෙනෙක්ටවත් එහෙමයි. එතන අද්දෙකට මොන හරි වුණා. කතා කරන්න බැරුව ගියා. ඇස් පේන්නේ නැතුව ගියා. සංහෙන්නේ නැතුව ගියා. ඒවා අර අපි කලින් කිව්වා වගේ බරපතල රෝග රක්ෂණ යටතේ අපිට වන්දියක් හම්බ වුණොත් ඒකට අමතරව TPD එක තිබ්බොත් ඒකෙන් සම්පූර්ණ මුදල හම්බ වෙනවා. ඔව්. හැබැයි ඒකට අපි කරන රස්සාවට TPD කියන ආරක්ෂාව තමයි අපි ගාව තියෙන්නේ. හරි. ඒතෝර ශහන් දැන් අපි ওই රක්ෂණ ආවරණයක් ගද්දී මම දැකලා තියෙනවා ඔය අපි කලින් කතා කරේ TBD එක. ඊට පස්සේ ඒ වගේම තව කැටගරියක් තමයි මේ ඉන්කම් ප්‍රොටෙක්ෂන් එක කියන්නේ කියලා. අපේ ආදායම කොහොමද අපිට මොන හරි අනතුරක් හරි මොන හරි අබැද්දියක් වුණාම අපේ ආදායම කොහොමද අපිට ආපහු ලබා ගන්න එහෙම කියලා ඒකට රක්ෂණ කැටගරි එකක්. ඉතින් මේක මොකද්ද අපිට ඒකනක් පොඩි ඉස්සරහක් කරමු. ඔව්. ඇත්තටම ඒක තමයි ඊළඟ අදියර. මම ඇත්තටම ඉස්සරින් කතා කරේ එක්ස්ට්‍රීම් එකනේ. වෙන්න පුළුවන් උපරිමේ, ඒ කියන්නේ වෙන්න පුළුවන් සෞතුම පැත්තනේ. හරි. ඇත්තටම ඒකේ පළවෙනි එක වෙන්නේ අපි ඔතන මම තව එකක් මතක් කරන්න ඕනේ. මෙතන තියෙන පොඩි නොදැනුවත්කමක්. එහෙම නැත්නම් යම් කිසි පැහැදිලි කිරීමක් අවශ්‍ය තැනක්. ඒ කියන්නේ ගොඩාක් කට්ටිය මෙහෙ හිතාගෙන ඉන්නවා අපිට ඔය ඉන්කම් ප්‍රොටෙක්ෂන් එකක් කියන එකක් අපිට ඕන නැහැ. මොකද නිව්සීලන්ඩ් වල අපිට ACC තියෙනවා. මේ ඇක්සිඩන්ට් එක උදාහරණයක්. ඔව්. ඒතර ඇක්සිඩන්ට් එක හින්දා ACC එක අපිට තියෙන හින්දා අපිට ඉන්කම් ප්‍රොටෙක්ෂන් එකක් ඕන නැහැ කියන එකක් තියෙනවා. ඔව්. ඇත්තටම ඇක්සිඩන්ට් එකක් හින්දා අපිට වැඩට යන්න බැරි නම් එතකොට ACC එහෙම නැත්නම් ඇක්සිඩෙන්ටල් කොම්පන්සේෂන් කෝපරේෂන් එකෙන් අපිට ගෙවනවා 80%ක්. 80% මතක තියාගන්න ACS 80% ටැක්ස් වෙනවා. එතකොට අපිට හම්බෙන්නේ නිකන් 65%ක් වගේ. ඒ කියන්නේ උදාහරණයකට අපිට 1000ක් සතියකට හම්බ වෙච්ච එක්කෙනෙක් ගෙදර ගේන්නේ අන්තිමට 650යි. එතකොට පළවෙනි ප්‍රශ්නේ බලන්න ඕනේ අපිට 650 මෝගේජ් එක ගෙවලා හරි මොන හරි අපේ තියෙන වැඩ කටයුතු එක කරගෙන අපිට සර්වයිව් වෙන්න පුළුවන්ද කියලා. ඒ පළවෙනි එක. දෙවෙනි එක අපිට අපි ඉන්ෂුරන්ස් එක ගන්න ආයතනයේ අපි දැනගෙන ඉන්න ඕනේ ඇක්සිඩන්ට් එකක් වෙලා අපිට වැඩට යන්න බැරි නම් අපිට ඒගොල්ලෝ එතනින් සපෝට් එකක් එහෙම නැත්නම් සහනයක් දෙනවද? ඒ කියන්නේ අපි මෙච්චරලා කතා කරේ මුල්‍යම ආයතනයකින් ගන්න කවර එක ගැන ඉස්සරින් කතා කරා නම් මම ආයෙක මතක් කරොත් 100%ක්ම ඒගොල්ලෝ ඒ කියන්නේ ආවරණ ඇක්සිඩන්ට් එකක් හින්දා වැඩට යන්න බැරි නම් ඕගොල්ලන්ට සල්ලි දෙන්නේ නැහැ. ඒක බොහොම පැහැදිලි. ඒ හින්දා තමයි ඒගොල්ලෝ කියන්නේ ටෙම්පරරි ඩිසබිලිටි කවර් එක හැම නැත්තම් ඉන්කම් ප්‍රොටෙක්ෂන් කවර් එක කියලා. ඔව්.
එතකොට අපි එහෙම නැත්නම් මම උඹලන්ට මොන හරි ආවරණයක් දෙනවා නම් මම ඒ ගැන හරි සැලකිලිමත්. මොකද මම කැමති නැහැ ඔයා ආවරණයකට යම්කිසි මුදලක් ගෙවනවා නම් ඒකෙන් එක පැත්තක් කව නොවෙන්නයි එක පැත්තක් කව වෙන්නයි කියන එකට මම එච්චර ආස නැහැ. ඒකට මම කැමති මම මොකක් හරි උඹලන්ට ඇග්‍රීමන්ට් එකක් දෙනවා රයිට්. අපි හිතමු 2500ක් 3000ක කවර් එකක් දෙනවා. මම දෙන කවර් එකේ නම වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්කම් ප්‍රොටෙක්ෂන් එක නෙමෙයි සමහරට මෝගේජ් රීපේමන්ට් කවර් කියලා වෙන්න පුළුවන්. ඒකට උඹලන්ට මෝගේජ් එකක් තියෙන්න ඕනේ කවර් එකේ නම. ඒකට ඒකේ වෙන්නේ අපිට අනතුරක්ින්ද වැඩට යන්න බැරි නම් ACC එකකින් සල්ලි හම්බ වෙනවා. අර සල්ලි ටික ඒකට උඩින් හම්බ වෙනවා. එතකොට ඉතින් ගෙදර හිටපුවාම සමහරවිට වැඩට යනකොට වැඩි හම්බ කරන්න පුළුවන්. එහෙම තියෙන එකද මගේ ඇත්තටම 3 දෙනෙක් මේ වෙලාවේ එහෙම ක්ලේම් ගන්නවා. මට ඉතින් අර වඳින්න ඇති ටික විතරයි. ඒ කියන්නේ ඇත්තටම ඒක මම අර මේ බොහොම මේවා කරේ. ඉතින් අපි ඇත්තටම සන්තෝෂයි එහෙම ආවරණයක් දුන්නාම. ඒ කියන්නේ යාට වැඩට යන්න බැරි හින්දා ACC එකෙන් 80%ක් හම්බ වෙනවා. ඊට අමතරව MRC එකෙන් හම්බ වෙන සල්ලි ගාන ඒකට උඩින් හම්බ වෙනවා. අනික ඒ සල්ලි ටැක්ස් වෙන්නේ නැහැ. හැබැයි ඉන්කම් ප්‍රොටෙක්ෂන් එකේ තියෙන්නේ ඇක්සිඩෙන්ටල් රීසන් එකක් හින්දා නැතුව ඒ කියන්නේ ලෙඩක් හින්දා වැඩට යන්න බැරි නම් එතකොට අපිට ඒ බැංකුවෙන් හරි මුල්‍යම ආයතනයෙන් හම්බෙන සල්ලි ටික හම්බ වෙනවා. හැබැයි ඒක ටැක්ස් වෙනවා. එතකොට මම කරන්නේ MRC කියන එක මෝගේජ් රීපේමන්ට් කවර් කියන එක දෙනවා. ඒක ටැක්ස් වෙන්නේ නැහැ. ඊට අමතරව ඒකට උඩින් ටොප් අප් එකක් කරන්න පුළුවන්. ඒක ඒ පොඩි පොඩිස ටැක්ස් වෙලා එනවා. නමුත් එතකොට අපිට ඒක මට වැඩිපුර විස්තර කියද්දී ඒක අපිට පෞද්ගලිකව හම්බුනහම Zoom meeting එකේදී වගේ හම්බුනහම මට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. ඔයාගේ පඩිපතට ඔයාට දෙන ඉලක්කම් ටික මේක. 3000ක් මෙහෙම තියෙනවා 1000ක් මෙහෙම තියෙනවා අනිත් හැම මම පැහැදිලි කරලා දෙන්න. ඒක තමයි ඇත්තටම income protection එකේ තියෙන ප්‍රධාන දේ. අනිත් එක අමතක කරන්න එපා. ඕගොල්ලෝ හිතනවා ACC එකකින් ආවරණය වෙනවා අසනීපයක් වුණොත් අපිට මේ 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 ආණ්ඩුවෙන් පොඩි බෙනිෆිට් එකක් ගන්න පුළුවන් කියලා. ඒගොල්ලෝ බෙනිෆිට් එකක් දෙන්නේ නැහැ. අපිට පොඩි කාලයකට මාස 6කට 8කට වැඩට යන්න බැරි නම් ඒගොල්ලෝ බෙනිෆිට් එකක් අපිට දෙන්නේ නැහැ. ඒගොල්ලෝ ගොඩාක් දීර්ඝ කාලීනවම අපිට අසනීප වෙලා ඉන්නවා නම් එතකොට ඇක්සිඩන්ට් එකකුත් නෙමෙයි නම් එතකොට අපිට බෙනිෆිට් එකක් ඒගොල්ලෝ දෙනවා. ඒ බෙනිෆිට් එක මේ අපේ රෙන්ට් එක ගෙවන්නවත් අපේ ගෙවල් කුලිය ගෙවන්නවත් අපිට මදි වෙන්න පුළුවන්. ඒ හින්දා තමයි අපි සූදානම් ශරීරය කියලා තියාගෙන අපි හොඳට ඉන්න වෙලාවට අපි කවර් එකක් අරගෙන අපි මේ මානසික නිදහස ගන්න. ඉතින් අද වැඩසටහන මෙතනින් නිමා වුණා. ඉතින් මේ බොහොම සරල වැඩසටහනක් පොඩි වැඩසටහනක් නමුත් අපිට මම හිතනවා ඔයගලන්ට කරුණු රාශියක් ඔයගලන්ට මේ වැඩසටහන වලින් හම්බ වෙන්න ඇති. ඉතින් ඔයගලන්ට තව ඔයගලන්ට ආවේණික සහ ඔයගලන්ට අදාළ වෙන තොරතුරු මොන හරි ඔයගලන්ට ෂෙහන්ගෙන් ගන්න ඕන නම් ඉතින් නැකත් බල බල ඉන්න එපා. ෂෙහන්ට කෝල් එකක් දෙන්න. ෂෙහන් වයිබ තාක්ෂණයේ ඔස්සේ Zoom meeting එක Zoom තාක්ෂණයේ ඔස්සේ ඔයගලන්ට වෙලාවක් දීලා ඔගොල්ලන් පැය ගණන් තිස්සේ මම දන්නවා ෂෙහන් ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලත් එක්ක කතා කරලා ඒගොල්ලන්ට දැනුම ලබා දීලා අර කලින් කිව්වාගේ ඒගොල්ලන්ගම රක්ෂණය පිළිබඳ එක්ස්පර්ට් කරනවා දවස් දෙක තුනකට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕනම දෙයක්. ඉතින් අපේ ලංකාවේ පුද්ගලයෙක්. ඉතින් ඔයගොල්ලන්ට අපේම ලංකාවේ අපිට තේරෙන සිංහල භාෂාවෙන්ම මේ සියල්ලම එයාගේ නිරාකරණය කරගන්න පුළුවන්. ඉතින් ෂෙහන් මොන හරි අන්තිමට කියන්න තියෙනවද? නෑ මං හිතන්නේ කියන දේවල් අපි ගොඩක් කතා කරගත්තා. මේ ඒකින්ද මේ මේ අර තේරෙන සිංහලෙන් අහගන්න කෝල් එකක් දෙන්න. මම බොහෝම ඉවසිරිවන්ත ඉවසීම බොහෝම ප්‍රගුණ කරපු මිනිසෙක්. ඒකින්ද ඕගොල්ලන්ට උපරිම දැනුම සහ උපරිම මේ කියන්නේ විස්තර දැන ගැනීම දෙන උපරිම අවස්ථාව ලබා දෙනවා කියන විශ්වාසය තියාගන්න. අනිත් එක මං හැම වෙලෙම කියනවා මේක හොඳට මතක තියාගන්න මම ලාංකිකයෝ එක්කම ජීවත් වෙන මිනිස්සෙක්. මට හදිස්සියවත් හිතෙනනම් මේ කවර එක මම ගන්න නෑ කියලා. මම කොයිම වෙලාවකවත් ඔබට ඒක දෙන්නේ නෑ. ඒක මම දෙන දැඩි 100%ක වගකීමෙන් මම කියනවා මම ගන්න නැති ආවරණයක් මම වෙන කාටවත් දෙන්නේ නෑ. ඒක තමයි මම ඉස්සරහට යන මූලිකම පදනම. ඒක හැමමයි. ඒකින්ද ඒ විශ්වාසය තියාගන්න කෝල් එකක් දෙන්න අපි කතා කරමු. හරි ඒ සහතිකෙත් එක්ක අපි ගිහින් එන්න. ඔබ සිල් දෙනාටම ආයුබෝවන්.